ඔයාලට මතක ඇති අපි කලින් වීඩියෝ එකෙන් අරගෙන ආවා තාම පාඩම් කරන්න පටන් ගන්නවත් නැති පාඩම් කරන ට්‍රැක් එකේ වැඩිලා නැති අයට ස්ටඩි චැලෙන්ජ් එකක්. ඉතින් මං කිව්වා ඒ චැලෙන්ජ් එකට මමත් ජොයින් වෙනවා කියලා. ස්ටඩි චැලෙන්ජ් එකට දවස් 7ක් යනවා. දවස් 7ක චැලෙන්ජ් එකක් මේක. ඉතින් අද තමයි ඒකේ පළවෙනි දවස. Hey kid, don't ever let them get inside your head. They'll tell you what to do in life instead. පාඩම් කරන්න කලින් අපේ මනස රිලැක්ස් වෙලා තියෙන එක සෑහෙන්න වටිනවා. ඉතින් මම කලින් වීඩියෝ එකෙත් කිව්වා මනස රිලැක්ස් කරගන්න හොඳම ක්‍රමයක් තමයි අපිට පොඩ්ඩක් භාවනා කරන්න පුළුවන් නම් කියලා. ඉතින් අදත් මේ චැලෙන්ජ් එකේ චැලෙන්ජ් එක පටන් ගන්න කලින් මම පොඩ්ඩක් භාවනා කරන්න තමයි මේ ලෑස්ති වෙන්නේ. ඉතින් මම මෙතනදි කරේ ආනාපානසති භාවනාව. ඒ කියන්නේ හුස්ම ඉහළට ගන්නවා පහළට දානවා. කියන්නේ අපේ ආශ්වාසය ප්‍රාශ්වාසය ගැන මෙනෙහි කිරීම තමයි මෙතනදි කරේ මම. මේකෙදි අපේ මනස රිලැක්ස් කරගන්න ගොඩක් උදව් වෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් විනාඩි 20ක් දක්වා යනකම් මේ භාවනාව කරන්න. දැන් භාවනා කරලා ඇත්තටම මගේ මනස රිලැක්ස් වෙලා තියෙන්නේ. හරිම සාමකාමී මනසක් තියෙන්නේ. ඒ මනසින් යුතුව තමයි මම මගේ පොත් මේසෙ ගාවට එන්නේ. ඉතින් පොත් මේසෙ ගාව ඇවිල්ලා මම අද ප්ලෑන් කරනවා මම මොනවද කරන්න කියලා. ඒකෙදි මට අයිඩියා එකක් ආවේ ෂෝට් නෝට් එකක් හදනවා කියලා. ඉතින් මම මේ ෂෝට් නෝට් එකට ඕන කරන A4 ෂීට්ස් ටික අරගෙන එක දෙකට නමලා තමයි මේ ලෑස්ති කරගන්නේ. ඉතින් ඊළඟට මම තීරණය කරගන්න ඕනේ මම මොන පාඩම්ද බලන්නේ මොන පාඩමෙන්ද ෂෝට් නෝට් එක හදන්නේ කියලා. ඉතින් මුලින්ම මේකට පටුන අරගෙන පළවෙනි පාඩමෙන් විතරක් පුළුවන් එහෙම නැත්නම් තව පාඩම් දෙකක් තුනක් කරන්න පුළුවන්ද කියලා තමයි මම මේ වෙලාවේ බලන්නේ. ඉතින් එහෙම බලනකොට අයිඩියා එකක් එනවා. පළවෙනි පාඩම ගොඩාක් ලොකු එකක් නම් එතකොට මට බැහැනේ පැය 3ක් ඇතුළතදී පාඩම් තව එකතු කරගන්න. ඒකෙන් හින්දා පළවෙනි පාඩම විතරයි. එහෙම නැත්නම් ඔයගොල්ලන්ගේ පාඩම් කෙටි පාඩම් නම් තියෙනවා. ඔයාලට පුළුවන් පාඩම් දෙකක් තුනක් ඒ වෙලාව ඇතුළත යොදා ගන්න. ඒක ඉතින් ඩිපෙන්ඩ් වෙන්නේ ඕගොල්ලෝ මත. මොකද ඕගොල්ලෝ දන්නවනේ පාඩම් කරන්න මේ පාඩම ඉවර කරන්න මට කොච්චර වෙලාවක් යයිද කියලා දල අදහසක් ඔයාලට ගන්න පුළුවන්. ඒ දල අදහස අරගෙන ඔයාලට තීරණය කරන්න වෙනවා අද දවසේ පැය 3 ඇතුළත මම මොනවද කරන්න කියලා. ඉතින් මේ චැලෙන්ජ් එකේ මම පාඩම් දෙකක් තෝරගත්තා. පළවෙනි පාඩමයි දෙවෙනි පාඩමයි. ඉතින් ඒක මම ඩයරි එකක් අරගෙන දැන් චැලෙන්ජ් එකට හින්දා මම ගාව තිබ්බ අලුත්ම ඩයරි එකක් ගත්තා. ඒකේ අරගෙන මම ලියා ගන්නවා අද දවසේ පැය 3 ඇතුළත මම මොනවද කරන්නේ. සහ අවසාන කොටසේ කියන්නේ මම ඔයගොල්ලන්ට දුන්නනේ ප්ලෑන් එකේදී මේ අවසාන පැය හෝ අවසාන පැය භාගය ඇක්ටිවිටි එකක් කරනවා එහෙම නැත්නම් පාස් පේපර් එකක කොටසක් කරනවා කියලා. ඉතින් ඒ විදිහට මම මොකක්ද කරන්න කියන එකත් මේ වෙලාවේ තීරණය කරගන්න පුළුවන්. තාම මම මේ පාඩම් කරනවා නෙමෙයි. මම තාම පැය 3 ස්ටාර්ට් කරලා නැහැ. පැය 3ට කලින් තමයි මේ ප්ලෑන් එක හදාගන්නේ. මම පාඩම් දෙකක් තෝරගත්තා. ඒ වගේම පාඩම් දෙකට අදාළව ඇක්ටිවිටීස් දෙකක් කරනවා කියලා මම ප්ලෑන් කරගත්තා. ඒක තමයි මම මේ මගේ ඩයරි එකේ ලියා ගන්න. මොකද නැත්නම් ටික වෙලාවක් යද්දී අපිට අමතක වෙන්න පුළුවන් නේ මතා. අපි මොන කොටසද කරන්න තීරණය කරගත්තේ කියලා. ඒක නිසා. ඉතින් මම කියනවා පාඩම් කරද්දි විතරක් නෙමෙයි. ඔයගොල්ලෝ ඕනම දෙයක් කරද්දි ඊට කලින් පොඩි ප්ලෑන් එකක් හදාගන්න එක සෑහෙන්න වටිනවා. එතකොට ඔයාලට අරමුණක් තියෙනවා මම මොකද්ද කරන්නේ? මම මේ වැඩ ඉවර කරයින් පස්සේ ඊළඟට මොකද්ද කරන්න කියන එක. ඉතින් දවසේ මෙහෙම පැය 3ට ප්ලෑන් එකක් හදනවා වගේම ඔයගොල්ලන්ට තව පුළුවන් මොකක් හරි සබ්ජෙක්ට් එකක් අරගෙන ඒ සබ්ජෙක්ට් එක ඉවර කරනවා කොච්චර කාලයක් ගන්නවද? ඒ වගේ ප්ලෑන් එකක් වුණත් හදන්න ඔයගොල්ලන්ට පුළුවන්. ඒක ඔයගොල්ලන්ගේ පාඩම් කටයුතු වැඩි දියුණු කරගන්න සෑහෙන්න වටිනවා. දැන් ප්ලෑන් එක හදලා ඉවරයි. ඊළඟට මම වතුර ටිකක් බීලා පාඩම් කරන්න ඕනේ කියන අදහස ආවා. එතකොට තමයි මතක් වුණේ වතුර බෝතලේ වතුර නැහැ. ඉතින් මම ආපහු ඒකට වතුර පුරවගෙන ඇවිල්ලා ඒකත් ළඟ තියාගෙන තමයි පාඩම් කරන්න හදන්නේ. විශේෂයෙන් මතක් කරන්න ඕනේ අපි පාඩම් කරන අතරතුරත් එදිනෙදා වැඩ කරගෙන යනකොටත් වරින් වර වතුර බොන එක සෑහෙන්න වටිනවා. එතකොට අපිව ඩිහයිඩ්‍රේට් වෙන්නේ නැතුව අපේ සිරුර තියාගන්න පුළුවන්. ඉතින් මගේ පුරුද්දක් පොතට වැඳලා පාඩම් කරන්න ගන්නෙ. ඒ විදිහට මම පාඩම් කරන්න පටන් ගන්නවා. ඉතින් මේ මගේ ලැප්ටොප් එකෙන් ඔයගොල්ලන්ට පැහැදිලිව පේනවද දන්නේ නැහැ. මම ටයිමර් එකක් තමයි තියලා තියෙන්නේ. ඉතින් මෙතනදී මම
පමදෝර් මෙතඩ් එක පාවිච්චි කරනවා කාලය බෙදා ගන්න. කියන්නේ පැය 3 ඇතුළත කාලය බෙදා ගන්න. මම ලැප්ටොප් එකේ ටයිම් එක ඔන් කරලා, ඒ කියන්නේ පැය භාගෙන් භාගයට තමයි මම මේක කරගෙන යන්නේ. වීඩියෝ එකේ සමහර තැන් ඔයගලන්ට ස්පීඩ් කරලා පෙන්නයි. කොහොම හරි මම පැය භාගෙන් භාගයට වෙලාව තියලා තමයි පාඩම් කරන්න පටන් ගන්නේ. I think ඒ වගේම ඔයගලන්ට මේ චැලෙන්ජ් එක ගැන විස්තර කරන එකේදී මම කිව්වා අපිට පුළුවන් ඕනනම් පාඩම් අරගෙන පාඩමක ෂෝට් නෝට් එකක් හදන්න. එහෙමත් නැත්නම් තමන් හදපු ෂෝට් නෝට් එකක් තියෙනවා නම් ඒක පාඩම් කරන්නත් පුළුවන්. ඉතින් මම අද තෝරගත්තේ ප්ලාන්ට් ෆිසියොලොජි කියලා මට තියෙන සබ්ජෙක්ට් එක. ඉතින් ඒ සබ්ජෙක්ට් එකේ ඇත්තටම මම ෂෝට් නෝට් එකක් මීට කලින් හදලා තිබ්බේ නැහැ. හැබැයි මට අච්චු පොත තියෙනවා. ඉතින් මම තීරණය කරා ඒ අච්චු පොතෙන් ෂෝට් නෝට් එක හදන්න. ෂෝට් නෝට් එක හදලා හැබැයි මම එක හදන ගමන් පාඩම හොඳ අවධානයෙන් කියවනවා. ඒ කොටස් මතක තියාගන්න ගමන්. ඉතින් මම වෙනම කොලයක් අරගෙන ෂෝට් නෝට් එක හැදුවත් මං ආස දෙයක් තමයි හයිලයිට් කරන එක. ඉතින් මේ අච්චු පොත් ආයෙ වෙන කාටවත් දෙන්න නැහැ. අපිටම තමයි තියාගන්න තියෙන්නේ. ඉතින් ඒකෙ හින්දා මම අච්චු පොතෙත් ඕන කරන කරුණු හයිලයිට් කරන ගමන්ම විශේෂ කරුණු ෂෝට් නෝට් එකට ගත්තා. ඒ විදිහට තමයි කරේ. ඉතින් මම ඒකට හයිලයිටර්ස් පාවිච්චි කරා. එහෙම නැත්නම් ඔයගොල්ලන්ට මම මෙතන මම හිතන්නේ රතු පාටේ පෑනකිනුත් අන්ඩර්ලයින් කරනවා. ඉතින් ඒ වගේ ඔයගොල්ලන්ට කැමති විදිහට හයිලයිට් කරලා අන්ඩර්ලයින් කරලා එහෙම නැත්නම් ෂෝට් නෝට් එකක් හදන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයගොල්ලන්ට තව පුළුවන් මයින්ඩ් මැප් එකක් හදන්න. ඉතින් ඒ වගේ පාඩම් කරද්දී ඔයගොල්ලන්ට ආස හිතෙන විදිහට Tamanට හොඳටම මතක හිටින විදිහට ආයේ නෝට් එක බලන්න හිතෙන විදිහට ඔයගොල්ලන්ගේ නෝට් එක හදාගන්න ඔයාලට පුළුවන්. ඉතින් මේ වගේ කිහිපයක්, ඒ කියන්නේ විනාඩි 30 කොටස් වලට බෙදාගෙන තමයි මම මේක කරන්නේ. එතකොට පළවෙනි විනාඩි 30 කොටස් දෙකේදී මම ෂෝට් නෝට් එක හදනවා. ඊට පස්සේ විනාඩි 5ක විතර ඉන්ටර්වල් එකක් ගන්නවා. ඉතින් එක ඉන්ටර්වල් එකකදී මම එතනම හිටියා, පොත් මේසෙම හිටියා. මොකද මේ නැත්තම් අවධානය ආයි වෙනස් වෙයි කියලා මට හිතුනේ. හින්දා මම නැගිටලා ගියොත් මට වෙන මොනවා හරි වැඩක් කරන්න හිතෙයි කියලා හිතුන නිසා. හැබැයි ඊළඟ ඉන්ටර්වල් එකේදී නම් මම නැගිටලා ගියා. ඉතින් මේ මුළු පැය 3ම මේ වීඩියෝ එකට ඇතුළත් වෙන්නේ නැහැ. මොකද ගොඩක් වීඩියෝ එක දිග වෙන හින්දා මම මැද්දෙන් කොටස් තමයි වීඩියෝ එකට ඇතුළත් කරලා තියෙන්නේ. ඉතින් මම මෙතන පොත් මේසේ තියාගෙන තියෙන තැනත් ඔයගලන්ට කියන්නම්. මම ඔයගලන්ට කියන්නේ කලින් වීඩියෝ එකේදී ඔයගලන්ට පාඩම් කරන්න ගැළපෙනම තැන හොඳම තැන යොදා ගන්න කියලා. ඉතින් මේ කාමරේ මෙතන ජනෙල් 3ක් තියෙනවා. ඒකෙන් හොඳ ආලෝකයක් එනවා. ඒ වගේම මට මෙතනින් එළිය ඈතට පේනවා. ඒ කියන්නේ මගේ අවධානය බිඳෙන දර්ශන මෙතනින් එළිය පේන්නේ නැහැ. ඒ කියන්නේ කවුරුත් මෙතනින් එහාට මෙහාට යන්නේ නැහැ. ගස් කොළන් ටිකක් තමයි පේන්නේ. ඉතින් මෙතනදී මට නැගිටලා යන්න සිද්ධ වුණා. මං හිතන්නේ එකපාරටම වහින්න පටන් ගත්තා. ඉතින් එතකොට එළියේ තිබුණ රෙදි වගේක් ගන්න මට යන්න වුණා. ඒකින්ද මම ගියා. හැබැයි මම අනිවාර්යයෙන්ම මතක තියාගත්තා මට කොච්චර වෙලාවක් තියලාද මම ගියේ කියලා. ඉතින් ඒ වෙලාව මට එතනින් නැගිටලා යන්න වෙච්ච වෙලාව තමයි ඔයගොල්ලන්ට මේ පේන්නේ. ඉතින් ඔයගොල්ලන්ටත් ඒ වගේ අර කොච්චර ප්ලෑන් කරලා වැඩ කරාත් මම මෙතනින් නැගිටින්නේ නෑමයි කියලා වැඩ කරත් හදිසි අවශ්‍යතාවය ඇති වෙන්න පුළුවන් ඔයගොල්ලන්ට එතනින් නැගිටලා යන්න. ඉතින් වැලේ තිබ්බ රෙදි ටික අරන් දාලා ආයෙ මම එනවා පොත් මේසෙට. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ඒ වගේ පොඩි වෙලාවක් මිස් වුණොත් ඒ වෙලාව ආයෙම තියලා පාඩම් කරන්න පටන් ගන්න. මෙතනදිත් මම ඉක්මනටම ඇවිල්ලා ආපහු ඒ නැති වෙච්ච වෙලාව මට මතකද විනාඩි 4ක් ඒ විනාඩි 4 ආපහු ටයිම් එකකින් තියලා තමයි මම ආයි පාඩම් කරන්න ගත්තේ. හැබැයි මම කියනවා අර ඒ වගේ හදිසිම අවශ්‍යතාවක් වෙච්ච වෙලාවෙ මම නැගිට්ටා මිසක් ඒ නැතුව අර ටයිමර් එක තියලා තියෙන වෙලාව කියන්නේ පැය භාගය ඇතුළත මම ආයි නැගිටලා යන්නේ නැති වෙන්න වගේ බලාගත්තා. දැන් මම මේක ඉදිරිපත් කරන්නේ බිගිනර් කෙනෙක්ටනේ තාම පාඩම් කරන් ට්‍රැක් එකට වැටිලාම නැති කෙනෙක්ටනේ. ඉතින් ඕගොල්ලන්ටත් එහෙම වෙන්න පුළුවන්. ඒ කියන්නේ සමහරවිට ඒ වගේ අවශ්‍යතාවක් නැතුව කම්මැලි හිතලා නැගිටලා යනවා වෙන්නත් පුළුවන්. ඉතින් ඒකින්ද එහෙම කරන්න එපා. පුළුවන් තරම් ඔයාව කන්ට්‍රෝල් කරගෙන පොත් මේසේ ඉඳගෙනම ඉන්න try කරන්න. සමහරවිට මුකුත්ම කරන්න බෑ. මේ සබ්ජෙක්ට් එක තේරෙන්නේ එපාමයි කියලා හිතුණා. ඔයගොල්ලෝ එතනින් නැගිටලා යන්න නැතුව try කරන්න. පොත් ටික දිගහැරලා තියාගෙන එතන අඩුම තරමේ ඉඳගෙන හරි ඉන්න. මම මේ කියන්නේ පාඩම් කරලා හැමදාම පාඩම් කරගෙන යන සුපුරුදු කියන්නේ රූට් එකකට පාඩම් කරන කට්ටියට නෙමෙයි.
පාඩම් කරන්න ගොඩක් අමාරු. එක තැන ඉන්න අමාරු. අන්න එහෙම පිරිසට තමයි මම මේ කියන්නේ. ඉතින් මෙතනදිත් මම දැන් විභාගේ මගේ ඉවර වෙලා සතියක් විතර වෙනවා. ඉතින් ඒ සතිය ඇතුළතම මුකුත් පාඩම් කරන්න නැතුව පොඩ්ඩක් chill එකේ ඉඳලා තමයි මම මේ ආපහු challenge එකකින් පාඩම් කරන්න පටන් ගත්තේ. අන්තිම පැය භාගෙ මම අරගෙන ඇක්ටිවිටි එකක් කරා. මගේ පාඩම් දෙකටම අදාළව ඇක්ටිවිටීස් දෙකම මම ඉවර කරා. ඒ වගේම ඒ වගේ උත්තරත් මම පොත පෙරලා හොයලා හරි වැරදිත් මාක් කරගත්තා. ඉතින් මේ ස්ටඩි චැලෙන්ජ් එකේ ඉතුරු දවස් ටිකත් පොඩි වීඩියෝස් විදිහට ඔයගොල්ලන්ට අරගෙන එන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු. ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.